Menstrual Cup. ඒ කියන්නේ මේ ඔසප් කෝප්පය පාවිච්චි කරනකොට වේදනාවක් දැනෙනවද? මේකත් පැලඳගෙන සාමාන්‍ය එදිනෙදා වැඩ කටයුතු වල යෙදෙන එක අපහසුද? හරි විදිහට මේ කප් එකක් යෝනි මාර්ගයට ඇතුල් කරගන්නේ කොහොමද? ලීක් වෙන්න ඉඩක් තියෙනවද? මේ කප් එකක් පාවිච්චි කරන එකෙන් යෝනි මාර්ගයේ වෙනස්කම් වෙන්න පුළුවන්ද? අසත්මිකතා ඇති වෙන්න පුළුවන්ද? ඒ ඔක්කොටම වඩා තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේ වගේ එකක් වර්ජින් අයට සුදුසුද? ඉතින් මේ ප්‍රශ්න ඔක්කොටම උත්තර අද පින්ක් ලිස්ට් එකේ. අදත් ඔයාලා හැමදෙනාම පින්ක් ලිස්ට් එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා වැඩි දෙනෙක් ඉල්ලපු ටොපික් එකක් තමයි අද මම කතා කරන්න යන්නේ. ඒ තමයි තාම අපේ රටේ අයට ඒ තරම් හුරු නැති ඒත් අද ලෝකයේ ජනප්‍රියම පීරියඩ් ප්‍රොඩක්ට් එක. Menstrual Cup. නැත්නම් අපේ භාෂාවෙන් කිව්වොත් ඔසප් කෝප්පය. අද මම අරගෙන ආවේ ලෝකයේ ජනප්‍රියම menstrual cup brand එක. ඒ තමයි All Matters Cup. We think it's time for a new period of periods. Every beginning can be difficult, and it may take you a few periods to get the hang of your menstrual cup. But follow our guide and you'll soon become a dedicated cup convert. ඉස්සර මේ බ්‍රෑන්ඩ් එකට කිව්වේ organic cup කියලා. මේ මෑත කාලේදී එයාලා ඒ නම All Matters කියලා වෙනස් කරා. මට රිවිව් එකට මේ ප්‍රොඩක්ට් එකේ වල දැන් ටික කාලයක් වෙනවා. ඒත් පහුගිය ලොක්ඩවුන් කාලේ අපේ මේ වීඩියෝ වැඩ නතර වෙලා තිබුණේ. මේ බොක්ස් එකේ organic cup කියලා ගහලා තිබුණාට මෙයාලගේ අලුත් ප්‍රොඩක්ට් එක දැන් එන්නේ All Matters කියලා. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා ඉමු. මට පුළුවන් හැම වෙලාවකම වගේ මේ වගේ දේවල් ගැන අපේ ශ්‍රී ලාංකීය කාන්තාව දැනුවත් කරනවා. මේ ලෝකයේ අනාගතය වෙනුවෙන් අපිට දෙන්න පුළුවන් ලොකුම සහයෝගය තමයි ඒක. අපි අතින් පරිසරයට එකතු වෙන පැඩ්ස් ටැම්පූන් ප්‍රමාණය සුළු ප්‍රමාණයක් නම් නෙවෙයි. සැනිටරි පැඩ්ස් මිලියන 500ක් විතර මාසෙකට පරිසරයට එකතු වෙනවා. ටැම්පූන් ප්‍රමාණයත් ඒ වගේම තමයි. ඉතින් මේවා සම්පූර්ණයෙන්ම දිරලා පරිසරයට එකතු වෙන්න අවුරුදු 400ත් 800ක් අතර කාලයක් යනවා. ඉතින් අපිට මේ අපේ ආර්ථවය පරිසර හිතකාමී එකක් කරන්න පුළුවන් නම් ඒක ලෝකයට කරන ලොකු යහපතක්. ඒත් තාම අපේ රටේ වැඩි දෙනෙක් මේ වගේ දේවල් වලට යොමු වෙලා නැහැ. ඒ නිසා පාවිච්චි කරන්න ටිකක් බය වෙනවා. මොකද මේක යෝනි මාර්ගයට ඇතුළු කරන එකක් හින්දා. මේ වගේ එකක් පාවිච්චි කරන එකේ කිසිම අපහසුාවක් නැහැ. ඔයාලට පේනව නේද? මේකේ දාර හොඳ සොෆ්ට් විදියට හදලා තියෙන්නේ. මේකෙන් සීරීම් වෙන්නේ නැහැ. මේව හදන්න පාවිච්චි කරන්නේ මෙඩිකල් ග්‍රේඩ් සිලිකන්. ඒ නිසා අසාත්මිකතාව වගේ දේවල් ඇති වෙන්නෙත් නැහැ. එක දිගට පැය 8ක් විතර ඔයාලට මේ කප් එක යූස් කරන්න පුළුවන්. මේකේ මේ හැඩය නිසා යෝනි මාර්ගයේ ඇතුලේ පහසුවෙන් රැඳෙනවා. ඔයාලට සාමාන්‍ය විදියට එදිනෙදා වැඩක යෙදෙන්නත් පුළුවන්. ඇතුල් කරාට පස්සේ මේක සීල් වෙලා රැඳෙන නිසා ලීක් එකක් ගැන බයක් තියාගන්න ඕනෙත් නැහැ. මේ කප් එක ඇතුල් කරන්න කලින් ඔයාලට පහසු විදියකට මේක නවල ගන්න පුළුවන්. ඇතුල් කරාට පස්සේ මේක මුල් හැඩයට දිගෑරෙනවා. ඊට පස්සේ ඒක යෝනි මාර්ගයේ ඇතුලේ හරි විදියට පොසිෂන් වෙනවා. මේ තියෙන්නේ ඒ වගේ මේ කප් එක නවන්න පුළුවන් ක්‍රම කීපයක්. පළවෙනි එක තමයි punch down fold. දෙවෙනි එක තමයි C fold. තුන්වෙනි එක තමයි 7 fold. මේ කප් එක ඔයාලට size 3කින් මිලදී ගන්න පුළුවන්. size mini teenagersලට සුදුසු එකක්. size A normal විදියට දරුවන් නොලබපු කාන්තාවන්ට. size B normal විදියට දරුවෝ ලබපු කාන්තාවන්ට සුදුසු එකක් විදියට නිර්දේශ කරනවා. ඔයාලා මුල්ම වතාවට මේ කප් එක යූස් කරනකොට නටන උණු වතුරෙන් ජීවාණුහරණය කරලා ගන්න කියලා තමයි එයාලා උපදෙස් දීලා තියෙන්නේ. ඊට පස්සේ සාමාන්‍ය ඇල් වතුරෙන් හොදලා සැර නැති සබන් වර්ගයකින් පිරිසිදු කරලා තියාගන්න පුළුවන්. මේක ඔයාලට දාලා තියාගන්න පොඩි පවුච් එකකුත් ලැබෙනවා. මේ කප් එකේ මේ වගේ නටුවක් තියෙනවා ඔයගලන්ට පේනව නේද? ඒ ඔයාලට පහසුවෙන් මේ කප් එක රිමූව් කරගන්න පුළුවන් වෙන්න. ඔයාලගේ යෝනි මාර්ගයේ ප්‍රමාණය අනුව මේ කොටස කපලා අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් වැජයිනල් කැනල් එක අඟල් 3ත් 6ත් අතර ප්‍රමාණයෙන් තියෙනවා. ඔයාලට ගැළපෙන විදියට මේක කපලා අයින් කරගන්න පුළුවන්. ගොඩක් අයට මේ කප් එක සම්බන්ධයෙන් තියෙන ගැටලුවක් තමයි මේක වර්ජින් අයට සුදුසුද නැද්ද කියන එක. වර්ජින් එහෙම නැත්නම් කන්‍යාවක් කියන එක සංකල්පයක් විදියට තියෙන එකක්.
එකවරක්වත් ලිංගිකව එකතු වෙලා නැති ගැහැණු ළමයි අපි අතුන ගන්න පුරුදු වෙලා ඉන්නේ එයාලගේ කන්‍යා පටලයෙන්. හයිමන් නැත්නම් කන්‍යා පටලය කියන්නේ යෝනි මාර්ගයේ තියෙන තුනී සමක් වගේ කොටසක්. ඒකේ පිහිටීම වගේම ඝනකම පුද්ගලයන් පුද්ගලයාට වෙනස් වෙනවා. ලිංගිකව එකතු වීමක් නොවුනත් සමහර අයගේ මේ කන්‍යා පටලය ක්‍රීඩා ව්‍යායාම වගේ දේවල් නිසා වුණත් කැඩිලා යන්න පුළුවන්. බටහිර රටවල වගේ නම් මේ වගේ සංකල්ප ගැන ඒ තරම් සලකන්නේ නැහැ. වැඩි වයසට පත් වුණායින් පස්සේ ලිංගික සම්බන්ධතා පැවැත්වීම මහා අරුම දෙයක් විදියට එයාලා සලකන්නේ නැහැ. වැදගත් වෙන්නේ නිවැරදි ලිංගික අධ්‍යාපනය. ඒ වගේ දේවල් නිසා අනවශ්‍ය ගැප් ගැනීම් වගේ දේවල් වලින් වැළකෙන්න සමාජ රෝග වලින් වැළකීලා ජීවිතේ විඳින්න පුළුවන් වෙලා තියෙනවා. බටහිර රටවල තරුණ වයසේ ගැහැණු ළමයි අතර මේ කප් එක ගොඩක් ජනප්‍රියයි. ඒත් කන්‍යා පටලය ගැන හිතුවොත් මේ කප් එකක් ඇතුළු කරන එකෙන් ඒකට හානි වෙන්න පුළුවන්. තවම ලිංගික සම්බන්ධතාවක් පවත්වලා නැති අයට මේ කප් එකෙන් මම කිව්වා වගේ අවදානමක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලපු සමහර අයට ඔයාලට පුරුදු ඩිස්පෝසබල් පීරියඩ් ප්‍රොඩක්ට් වෙනුවට මේ වගේ පරිසර හිතකාමී දෙයකට මාරු වෙන කැමැත්තෙන් ඇති. ඒ අයට මම දෙන උපදේශ තමයි ඔයාලා menstrual cup එකක් තෝරගන්නව නම් හොඳ ප්‍රමිතියක එකක් මිලට ගන්න අමතක කරන්න එපා. මොකද මේක ඔයාලා අවුරුදු කීපයක් යූස් කරන එකක් නේ. ඒ නිසා මේක යෝනි මාර්ගයට ඇතුල් කරන ප්‍රොඩක්ට් එකක් හින්දා බාල වර්ගයේ එකක් අඩු මුදලට අරගෙන ඒක වෙනම සෞඛ්‍ය ප්‍රශ්න ඇති කරන විදිහට යොදා ගන්න එපා. මේ all matters menstrual cup මිලදී ගන්න පුළුවන් link එක මම මේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. ආර්තවය ගැන කියන අමුතු සමාජ තහංචි. ඒ කියන්නේ period taboos ගැන මම මීට කලින් දවසකත් ඔයාලට කිව්වා. මේ වගේ හනමිටි දේවල් පැත්තකට දාලා මේ අතිශය සාමාන්‍ය සංසිද්ධිය ගැන දැනුවත් වෙන්න ඕන. මේ වගේ ආර්තව නිෂ්පාදන ගැන දැනුවත් වෙන්න ඔයාලට අයිතියක් තියෙනවා. මේ menstrual cup එක බොහොම පුංචි දෙයක්. ඒත් මේ වගේ දේවල් වලට හුරු වෙන එකෙන් කාන්තාව විදියට අපිට මේ ලෝකේ ඉදිරි පැවැත්මට ලොකු වෙනසක් කරන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක රැඳිලා මේ වගේ දේවල් ගැන දැනුම ලබා ගන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් ආයෙමත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.